පස්වග තවුසා බුදුහාමුදුරුවන් ගැන එදිරිවාදී විදිහට හිතාගෙන හිටියත් වැරදි විදිහට හිතාගෙන හිටියා. තථාගතයන් වහන්සේ අමතක කරේ නෑ ඒ තවුසෝ විසින් Tamanට කරපු උදව්. මිනිස්සු මොන විදිහට වෙනස් වෙලා හිටියත් කරලා තියෙන උදව් එහෙමනම් අමතක කරන්න එපා. හරි ඉක්මනට අමතක කරනවනේ. කියනව නේද අපි ඒ කාලේ ඔවුන්ට මෙහෙමයි කෙරුවේ කියලා කියනවනේ. ඒ නිසා කාලෙකින් ලබාගත් මනුෂ්‍යාත්ම භාවය තුල තරුණකම තුල විශේෂයෙන්ම තරුණකම අවුරුදු 10ක් විතරනේ තියෙන්නේ නේ. 35 පැනපු උදවිය මම මේ අවුරුදු 30 35 කට්ටිය වයසයි කියලා කියනවා නෙමෙයි. නමුත් දඩබ්බරකම තියෙන 20ත් 30ත් අතරනේ. එතනින් පස්සේ මිනිස්සු ටිකක් අර 20 30 අතර කරපුවාම ආය කරන්න දෙයක් නැති වෙනවා. ඔය කාලය තුල වචනයකින්වත් කාටවත් වැරද්දක් කරන්න එපා. කිසි කෙනෙකුට අහිතක් අවඩක් කරන්න එපා. හිතකින්වත් අනෙකාගේ හිත රිද්දන්න එපා. මොකද ඔය අවුරුදු 10 තුල කරගන්න දේවල් එක්ක තමයි ඉතුරු ජීවිත කාලෙම කරන්න තියෙන්නේ. බොහෝම වැදගත් යෝජනාවක් තියෙනවා. අනෙකාගේ පෞරුෂය බිඳින්න එපා..